It's not a game, it's a rich thing. ආයිබෝන් සුබම සුබ දවසක් අදත් තීමාවතත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ ටේබල් ලැම්ප් එක කොහොමද හදාගත්තේ කියලා. මෙන්න මේ ඩ්‍රිෆ්ට් එක තමයි මම වැඩේට තෝරගත්තේ. මේක මම යාළුවෙක්ගේ ගෙදර ගියපු වෙලාවක ඒගොල්ලොන්ගේ ගෙදර වත්තේ නිකන් පැත්තක දාලා තිබිලා මම ගෙනාපු එකක්. මේක මේ වැඩේට මාර විදියට ගැලපුණා. ඉතින් ඕගොල්ලොන්ටත් පුළුවන් මේ වගේ එකක් හොයාගන්න. එහෙමත් නැත්නම් ඕගොල්ලොන්ට පුළුවන් ඩ්‍රිෆ්ට් කීපයක් අරගෙන මේ විදියට එකට අලවලා ටේබල් ලැම්ප් එකකට ගැලපෙන හැඩයක් හදාගන්න. අපි බලමු කොහොමද වැඩ ටික ඉස්සරහට කරගෙන යන්නේ කියලා. මුලින්ම මං කරේ මේ ටේබල් ලැම්ප් එකේ වයර් එක හදාගත්ත එක. ඉතින් ඕගොල්ලොන්ට පේනවා ඇති වයර් කෑල්ලක් අරගෙන මෙන්න මේ විදියට වයර් එක වටේට ලණු වලින් කවර් කරගත්තා. ඊට පස්සේ හොඳට වයර් එකේ අගට මේ ලණුව අලව ගන්න ඕනේ. එහෙමත් නැත්නම් පස්සේ මේක ගැලවෙන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි ලණුව උතාගත්තම අපිට මේ වයර් එක දකින්න පුළුවන්කම තියෙන්නේ. මෙන්න මේ වගේ ටේප් කෑල්ලකින් හොඳට වයර් එකට ලණුව ගැට ගහ ගන්න. මොකද නැත්තම් මේක පස්සේ ගැලවෙන්න බලනවා. පුළුවන් නම් අලව ගන්නවා නම් වඩාත් හොඳයි. ওই විදියට ලණුව හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ පහනක් හරි ඉටිබන්ධමක් හරි අරගෙන ඒ ලණුවේ අර එළියට පැනපු කොටස් ටික පුච්චලා පිළිවෙලට හදාගන්න. එතකොට මේක අපි ඩ්‍රිෆ්ට් එකට සෙට් කරාම ගොඩක් ලස්සනට පිළිවෙලට තියෙනවා. මේ විදියට හෝල්ඩර් එකක් සෙට් කරගත්තා ඒ වයර් එකටම. ඊළඟට මං කරේ මේ විදියට ඩ්‍රිෆ්ට් එකට ස්විච් එකක් සෙට් කරගත්තා. මොකද මේක මේ මේන් ලයින් එකට අමතරව මේ ස්විච් එකෙනුත් ලයිට් එක ඔන් ඔෆ් කරන්න පුළුවන් වෙන්න. මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක මම ඕගොල්ලන්ට මෙතනින් දාන්නම්. ඊළඟට මම කරේ මේකේ ස්විච් එක සෙට් කරගත්ත තැන හොයන්න බැරි වෙන්න ලීයම කොටසක් විදියට හදාගන්න එක. ඒකට මං කරේ මේ විදියට කඩදාසි ගම් එක්ක කවලම් කරලා නිකන් පල්ප් එකක් වගේ හදලා ඒක වටේට කවර් කරලා ඊළඟට ලී පොටි එක පාවිච්චි කරලා එතන ලීයම කොටසක් විදියට කවර් කරගත්තු එක. ඊළඟට මම පොඩ්ඩක් පාට කරගත්තා ලීය විදියටම. මෙතනදී පාට විදියට මම පාවිච්චි කරේ රතු පාටයි කළු පාටයි කවලම් කරලා ලී පාටට හුරු දුමුරු පාටක් මම හදාගෙන ඒක තමයි මම මෙතනදී පාවිච්චි කරේ. ඉතින් ඕගොල්ලොන්ටත් පුළුවන් මේ පාට දෙක කවලම් කරලා ලීය පාටට ගැලපෙන විදියට මේ විදියට පාට කරගන්න. මේ ලීයේ තියෙන ලස්සන හැඩේ තවත් මතු කරගන්න ඕන හින්දා මම වර්නිෂ් එකක් පාවිච්චි කරා. ඉතින් මේ වර්නිෂ් එක මම ලණුවෙත් ටිකක් ගාගත්තා. මොකද එතකොට ඒ දෙකම ලස්සනට කැපිලා පේන නිසා. මේකට බල්බ් එක විදියට මම පාවිච්චි කරේ වොට් 5ක කහ පාට බල්බ් එකක්. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ කැමැත්ත අනුව මේකට කැමති බල්බ් එකක් තෝරගන්න. මම නම් කියන්නේ ටිකක් ලා එළියක් තියෙන බල්බ් එකක් තමයි ටේබල් ලැම්ප් එකකට වඩාත්ම සුදුසු වෙන්නේ. ඔන්න ඔය විදියට තමයි මේ ටේබල් ලැම්ප් එක මම හදාගත්තේ. ඊමාවති YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක set වෙන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලොන්ගේ comment එකත් මේ වීඩියෝ එකේ පල්ලෙහෙන් අනිවාර්යයෙන්ම සඳහන් කරලා යන්න. එහෙනම් ගිහින් එන්නම් අදට. සුබ දවසක් හැමෝටම.